Hello and welcome everyone. අදත් අපි කතා කරන්නේ WhatsApp support service එකට අපේ student කෙනෙක්ගෙන් university student කෙනෙක්ගෙන් ආපු questions වලට answers. ඒකට ඔයාලට පුළුවන් මේ විදිහට අපේ WhatsApp support service එක use කරන්න. එහෙම නැත්නම් ඔයාලා අපේ live class එකේ student කෙනෙක් නම් totally free use කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා boarding student කෙනෙක් වුණත් ඔයාලා අපේ live class එකේ student කෙනෙක් නෙමෙයි වුණත් $1 pay කරලා ඒක ප්‍රීමියම් සර්විස් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. අපි බලමු මේ questions වල අපි කලින් ගොඩක් questions කතා කරා. අද අපි ඒක ඉතුරු ඒවා ටික කතා කරමු. එතකොට අපි කලින් මේකේ 8 වෙනි question එකට නිකන් ඩිස්කස් කරා domain name ගැන. ඒ ටිකම URL ගැන. එතකොට අද අපි කතා කරන්නේ මෙන්න මේ 9 10 11 කියන questions වලට උත්තර. ඊට පස්සේ ඊළඟ දේවල් කතා කරනවා. දැන්ට අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ 9 10 11 කියන ඒවා. පළවෙනි එක අහලා තියෙන වෙබ් browser හි history settings ගැන. history කියන්නේ එතකොට අපි දන්නවා ඉතිහාසය කියන එක, පරණ දේවල් ගැන කියන එක. අපිට පුළුවන් අපේ වෙබ් browser එකේ දැන් මම මෙතන මේ Avast කියන browser එක open කරගෙන තියෙන්නේ. මම දැන් browsers 4ක් use කරනවා මේකේ. Avast එක, ඒත් එකම Firefox, Internet Explorer එහෙම නැත්නම් Edge. Edge කියන්නේ Internet Explorer එකේ අලුත් version එක, ඒත් එකම Chrome එක. එතකොට මෙතනදී අපිට history එකෙන් පුළුවන් අපි කලින් බලලා තියෙන website, කලින් visit කරපු website මොනවද කියන එක බලන්න. අපිට කරන්න තියෙන මේ right side එකේ තියෙන button මේ තිත් තුනක් වගේ තියෙන එක click කරන්න තියෙන එක. ඒක customize and control කියන එක button එක click කරලා අපිට පුළුවන් history වලට යන්න. එතකොට history වලින් අපිට පුළුවන් මෙතනදී අපිට summary එකක් විදිහට බලන්න පුළුවන් මොනවද බලලා තියෙන websites කියලා. එහෙම නැත්නම් අපිට සම්පූර්ණ විස්තරය බලා ගන්න මේ history කියන එක click කරන්න පුළුවන්. ඒක shortcut key එක මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් control H keyboard එකේ control එක press කරගෙන H අකුර press කරාට පස්සේ අපිට පුළුවන් history වලට directly මේ විදිහට මේ path එකකින් යනකොට directly direct වෙන්න පුළුවන්. ඒකට ඔයාලට ඒක මතක තියාගන්න පුළුවන් shortcut key එක මොකක්ද කියන එක web browser එකේ history එක බලන එක control H. දැන් මම මෙතන click කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙතන අපේ history එක. දැන් මෙතන අද date එක ගත්තොත් Monday, July 25th, 2020. අද date එකේ ගත්තොත් මෙන්න මේ website එකට මම මේ website එක මම visit කරලා තියෙන්නේ. මේ time එකත් එක්කම තියෙනවා. 7:48 am උදේ 7:47 මෙන්න මේ Zoom එකට log වෙලා තියෙනවා. එතකොට මෙන්න මේ මම note එකක් හදන්න දාලා Google එකේ search කරපු එකේ search term එක තියෙනවා. එතකොට මෙතනදී අපිට ආයිත් අපි log වෙච්ච වෙලාවල් ටික Zoom එකට ඒ දේවල් ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපි ගත්තොත් මෙතන අපිට බලා ගන්න පුළුවන් ඊට කලින් log වෙලා තියෙන Thursday July 21st. එතකොට එතෙන්දී අපි මේ විදිහට YouTube එකේ search කරපුවා බලා ගන්න පුළුවන්. ඒත් එක්කම YouTube videos ඒත් එක්කම මෙතන අපි search කරපු දේවල් ඒ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට අපිට මෙතන මේ button එක තියෙන මේ තිත් තුනක් එක තියෙන එක ක්ලික් කරලා අපිට ඕනි නම් මේ remove from history කියන එකෙන් ඒක අයින් කරන්න පුළුවන්. දැන් මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම්. ඒක ක්ලික් කරලා ඊට පස්සේ අපිට මෙතනදී මෙන්න මේකෙන් උඩ තියෙන එක ක්ලික් කරොත් more from this site කියලා මේ site එක visit කරලා තියෙන අනිත් times කොයි වෙලාවද visit කරලා තියෙන කියලාත් අපිට බලා ගන්න පුළුවන්. ඒතකොට අපිට history වලින් පුළුවන් අපි කලින් visit කරපු sites බලා ගන්න. ඒක ඔයාලට note එකක් විදිහට ලියනවා නම් මෙහෙම ලියන්න පුළුවන්. history කියන්නේ මොකක්ද කියන එක web browser එක හරහා නරඹා ඇති web පිටු පිළිබඳ විස්තර පසුගිය web පිටු පිළිබඳ විස්තර ලබාගත හැකියි. එහෙම නැත්නම් අපිට මේ විදිහට ලියන්නත් පුළුවන් web browser එක හරහා නරඹා ඇති web පිටු පිළිබඳ විස්තර බලාගත හැකියි. ඒ කියන්නේ time එකත් එක්කම දාලා date එකත් එක්කම කලින් බලලා තියෙන web පිටු මොනවද කියන එක අපිට හොයාගන්න පුළුවන් history එකෙන්. ඒක ඔයාලට match කරලා ලියා ගන්න පුළුවන් ඕන විදිහට note එක. මොනවා හරි doubt එකක් තියෙනවා නම් ඔයාලට ඒ note එක ලියාගෙන ඔයාලට පුළුවන් අපේ WhatsApp support service එක use කරලා contact කරලා මේ දේවල් solve කරගන්න. එතකොට history එකෙන් අපිට පුළුවන් ඔය දේවල් කරන්න. එතකොට ඔයාලට ප්‍රශ්නයක් ඇති මේ history එක තියෙනවා කියලා කියන්නේ අපේ computer එකට වෙන කවුරු හරි log වුණොත් අපි බලපු web පිටු අපි කියපු හැමතැනකම බලා ගන්න පුළුවන් නේද? දැන් මෙතන ඔයාලට පේනවා අපි search කරලා තියෙන මොනවද කියලාත් බලා ගන්න පුළුවන්. ඔව් එතකොට ඒක එහෙම ප්‍රශ්නයක් තියෙනවා. අපි personal computer එකක් නම් ප්‍රශ්නයක් නෑ. අපි විතරක් නෑ use කරන්නේ. හැබැයි අපි office එකේ එහෙම නැත්නම් computer lab එකක වගේ computer එකක් use කරද්දි මේක අපේ privacy එකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒකට option එකක් තියෙනවා. අපිට පුළුවන් මෙතනින්
settings වලට ගිහිල්ලා settings වල මේ තියෙන privacy and security මේක දැන් මේ avast browser එකේ මේ විදිහට තියෙන්නේ අනිත් browsers වලත් මීට කිට්ටුනමකින් මේ දේවල් තියෙන්න පුළුවන් සමහරවිට තියෙන තැන් පොඩ්ඩක් location එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් එතන මෙතනින් අපිට පුළුවන් privacy cleaner වලට ගිහිල්ලා අපිට history එක ඒකම cookies කියලා කියන්නේ ඒක අපි ඉස්සරහදී කතා කරන cookies කියන්නේ අදාළ වෙබ්සයිට් එකෙන් අපේ වෙබ්සයිට් එකට එන එවන පොඩි ටෙක්ස්ට් ෆයිල් වර්ගයක් ඒක ගැන අපි වෙනම කතා කරනවා ඒ cookies කියන්නේ මොනවද කියන එක වෙනම වීඩියෝ එකකින්. ඒතකොට මෙතන cache එක ඒ වගේ දේවල් අපිට මේ ඕනියව ටික සිලෙක්ට් කරලා ක්ලියර් කරන්න පුළුවන්. history විතරක් ක්ලියර් කරන්න ඕන නම් මෙතන browsing history කියන එක සිලෙක්ට් කරලා අපිට last hour එකටද last 24 hours වලටද last 7 days ද last 4 weeks එකෙන් last month ද එහෙම නැත්නම් all time ද පරණ history ටික ඔක්කොමද කියලා සිලෙක්ට් කරලා මෙතනින් ක්ලියර් කරන්න පුළුවන්. එතකොට history ටික අයින් වෙනවා. ඒ විදිහට history ක්ලියර් කරාට පස්සේ අපිට මෙතනදී මේ විදිහට history එකට ගියාට මොකුත් පෙන්වන්නේ නැහැ. මෙතන blank විදිහට පෙන්වනවා. එතකොට history එකෙන් අපි කරන්නේ අපි කලින් බලපු website මොනවද කියන එක හොයාගන්න පුළුවන් අපිට history එකෙන්. මම හිතනවා ඔයාලට clear ඇති කියලා දැන්. මේවා හරියටම තේරුම් ගන්න මොනවා හරි doubt තියෙනවා නම් ඔයාලට පුළුවන් මේවා කතා කරලා contact කරලා solve කරගන්න. මොකද ඔයාලා දන්නවා දැන් අපි hybrid class ගත්තොත් ඒක අනිවාර්යයෙන්ම viva test එකක් තියෙනවා. ඔයාලා මේ videos අපි hybrid class එකක් විදිහට hybrid sessions විදිහට අරගෙන ඉන්නේ ඔයාලගේ convenient එකට students ලා convenient එකට. ඒකට ඒක අපේ දැන් live session වලට වඩා ගොඩක් හොඳ feedbacks තියෙනවා අපේ hybrid sessions වලට. මොකද students ලාට ඕනිම time එකක ඕනිම place එකක ඉඳන් යාලා job back කරන ගමන් එහෙම නැත්නම් වෙන studies කරන ගමන් එහෙම නැත්නම් weekend get to එකක් trip එකක් යාළුවොත් එක්ක යන ගමන් උනත් time එක manage කරගෙන අදාළ lesson එක ඔයාලට ඕන වෙලාවට බලන්න පුළුවන්. බලලා privacy practical question solve කරගෙන මොනවා හරි doubt තියෙනවා නම් අපේ contact කරලා අපේ team එක contact කරලා solve කරගෙන ඊළඟට ඔයාලට පුළුවන් within 48 hours vibe එකට face කරලා ඔයාලගේ පොඩි evaluation එකක් කරගෙන ඔයාලට ලකුණු කීයක් ගන්න පුළුවන්ද කොච්චර දුරකට තීරුම් අරගෙන තියෙනවද කියන option එකට ඒ vibe option එකට යන්නත් පුළුවන්. එතකොට ඒක අපේ තියෙන්නේ hybrid class sessions වල විතරයි. එතකොට අන්න මේ දේ නිසා ඔයාලට පුළුවන් මේ vibe මොනවා හරි doubt තියෙනවනේ ඒක solve කරගෙන vibe එකෙන් වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන්. එතකොට හරි අපි history ගැන කතා කරා. ඊට පස්සේ අපි බලමු bookmark favorite කියන්නේ මොකක්ද කියන එක. අපි දන්නවා bookmark එකක් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් පොතක් ගත්තොත් අපි නිකන් කියවන පොතක් ගත්තොත් අපි දැකලා තියෙනවා bookmark එක කියලා කියන්නේ අර ribbon එකක් එක්ක තියෙන පොඩි cardboard කෑල්ලක් වගේ එකක්. එතකොට අපිට අපි හිතමු අපේ පොතේ 80 වෙනි පිටුවේ page number 80 කියන එක read කරලා ඊට පස්සේ අපි මොනවා හරි ටී එකක් බොන්න එහෙම නැත්නම් පොඩ්ඩක් outside එකට යනවා නම් අපිට මේ පොතේ බලපු පිටුව මතක වෙනවට අපිට පුළුවන් මේ bookmark එක පොතේ ඒ අදාළ page එක ඇතුළට දාලා අර ribbon එක ලියට දාලා තියෙනවා. එතකොට අපිට පොත අතට ගත්ත ගමන් ඒ ribbon එක කියන තරම් පොත open කරලා එතනින් දා read කරන්න පුළුවන්. ඒ වගේම එකක් තමයි මේ browser එකේ bookmark කියලා කියන්නේ. අපි මොනවා හරි website එකක් බැලුවොත් ඒක අපිට bookmark කරන්න පුළුවන්. මෙතන අපිට simple වෙන්න මෙතන තියෙන දැන් අපි browser එකේ address bar එක ගත්තොත් ඒකේ මේ විදිහට තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මෙතන තරු ලකුණක් වගේ තියෙනවා bookmark this site කියන එක. එතකොට අපිට ඒ site එක දැන් මෙතන ගත්තොත් අපි මේ booking.com කියන website එකට site එක visit කරලා තියෙන්නේ. එතන මේකෙදි මේ website එක අපිට වැදගත් වෙයි කියලා හිතනවා නම් මෙන්න මෙතන අපිට මේක දැන් මේ bookmark වෙලා තියෙන්නේ. අපිට මෙතන මේක ක්ලික් කරන්න පුළුවන්. එතකොට ඒක bookmark වෙනවා. දැන් මෙතන අපිට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතන bookmark වෙච්ච website එක විදිහට බලා ගන්න පුළුවන් Google එක add-ons store එක ඊට පස්සේ AliExpress කියන එක එහෙම නැත්නම් AliExpress කියන එක booking.com ඒක මෙතන bookmark වෙලා තියෙන ඊට පස්සේ Facebook YouTube ඔය වගේ අපිට නිතර use කරන්න වෙන website එහෙම නැත්නම් මොනවා හරි අපිට වැදගත්කමක් තියෙනවා කියලා හිතන websites අපිට පුළුවන් bookmark කරලා තියන්න. එතකොට අපිට අදාළ website එක ඒ අදාළ bookmark එක click කරලා මෙතන address bar එකේ website එක type කරන්න නැතුව directly මේ website එක access කරන්න පුළුවන්. එතකොට අපිට මේ bookmark වල තියෙන bookmark කියන්නේ මොකක්ද කියලා ගත්තොත් අර සාමාන්‍ය ID එකෙන්ම ලියන්න පුළුවන්. bookmark එක කියලා කියන්නේ අපි නිතර use කරන website එහෙම නැත්නම් අපිට නිතර access කරන්න ඕනි website එහෙමත් නැත්නම් අපිට වැදගත් කියලා හිතන websites address bar එකේ type කරන්න නැතුව ෂණිකව access කරන්න පුළුවන් වෙන විදිහට bookmark add කරලා browser එකේ ඒ bookmark වලට අදාළ location එකේ නැත්නම් bar එකේ display කරගන්න පුළුවන්. ඒතර මෙතනිනුත් අපිට bookmarks වලට යන්න පුළුවන්. එතනත් අපිට ඒ ටැබ් එක bookmark කරන්න පුළුවන්. ඊට පස්සේ bookmark manager වලට ගිහිල්ලා
තව අපිට සෙටින්ග්ස් දාගන්න පුළුවන්. දැන් මේ කලින් බුක්මාක් කරපු එකක් අපිට වැඩක් නැහැ කියලා හිතනවා නම් මෙතන ක්ලික් කරලා මේක ඩිලීට් කරන්න පුළුවන්. එතකොට ඔය විදිහට අපිට බුක්මාක්ස් අපිට ඕන විදිහට මැනේජ් කරන්න පුළුවන්. නිතර ඇක්සස් කරන්න ඕන වෙබ්සයිට් එක බුක්මාක් කරලා ඇඩ් කරලා තියාගන්න පුළුවන්. එතකොට අපිට ඇඩ්‍රස් බාර් එකේ ටයිප් කරන්න තුව ඒ වෙබ්සයිට් ඇක්සස් කරන්න පුළුවන්. ඊළඟට බලමු ඊළඟට අහලා තියෙන ක්වෙස්චන් එක. ඊළඟට අහලා තියෙන වෙබ් පිටු මුද්‍රණය printing web pages කියන එක. printing web pages වලදී කරන්නේ අපි සාමාන්‍ය විදිහටම word document එකක් print කරගන්නවා වගේම එහෙම නැත්නම් මොනවා හරි document එකක් print කරගන්නවා වගේම web page එක print කරගන්න එක තමයි web page එකේ content එක print out එකක් විදිහට ගන්න එක තමයි මේකෙන් කරන්නේ. එතකොට computer එකට printer එකක් connect කරලා තියෙන්න ඕනේ මේකට. ඒකත් මෙතනින් අපිට මේ tip 3 click කරලා tip 3 කියලා කියන්නේ අපිට මෙතනදී බලාගන්න පුළුවන් customize and control කියන එක click කරලා අපිට පුළුවන් මේ print කියන option එකට යන්න. මේකේ shortcut එකක් තියෙනවා control P. අපි දන්නවා සාමාන්‍ය word document එකක් වුණත් අපිට print කරන්න, ඒ කියන්නේ සාමාන්‍ය අපි print කරන shortcut key එක තමයි control P කියන එක. මේක click කරා. ඊට පස්සේ අපිට මෙතනින් print එක select කරගන්න පුළුවන්. මේකේදී PDF එකක් විදිහට save කරගන්නවද එහෙම නැත්නම් මෙතනින් අපිට ඒ අදාළ option එක select කරගන්න පුළුවන්. fax එකක් විදිහටද මෙතේ print එක මොකක්ද කියන එක විදිහට select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් pages මොනවද? all pages ද odd ද මෙතන අපි ගත්තොත් website එක ටිකක් පල්ලෙහාට දිගට තියෙනවා නම් ඒක පිටු කිහිපයක් විදිහට print වෙන්නේ. එතකොට ඔක්කොම print කරනවද නැත්නම් odd pages ඔත්තේ numbers තියෙන pages විතරද even pages ඉරට්ට numbers තියෙන pages විතරද නැත්නම් අපිට ඕනි pages විතරක් customize කරන්න පුළුවන් මෙතනින්. ඊට portrait කියලා කියන්නේ උසාවියට සාමාන්‍ය පොතක උසාවියට වගේ තියෙනවා නම් මේ විදිහට portrait කියනවා. landscape කියන්නේ මේ විදිහට දිග අතට. ඒ කියන්නේ චිත්‍රපටයක් වගේ දිග අතට තියෙනවා නම් අපි landscape කියනවා. මේ option එක අපිට select කරන්න පුළුවන්. ඊළඟට මේක color එක print කරනවද black and white ද කියන එක. ඊට පස්සේ මෙතනින් තව අපිට paper එකේ size එක letter එකක් ද මේ විදිහට හදාන්න පුළුවන්. header footer print කරනවද මේ වගේ දේවල්. ඊට පස්සේ අපිට අන්තිමට අපිට ඕන settings හදාගෙන print click කරලා මේක print කරගන්න පුළුවන්. ඒතර මෙතන අපිට බලා ගන්න පුළුවන් print preview එක. first page එක මේ විදිහට display වෙනවා. second එක ඔය විදිහට page තුනක් විදිහට මේක print වෙන්න තමයි මෙතන preview එකේදී අපිට බලා ගන්න පුළුවන්. මෙතන අපි footer එක දීපු නිසා මේ website එකත් මොකක්ද කියන එක මෙතන පල්ලෙහායි display වෙනවා. අපිට ඕනේ නම් ඒක අයින් කරන්නත් පුළුවන්. ඒකට ඕකෙන් අපිට පුළුවන් මේ option එකෙන් පුළුවන් අදාළ web page එක print කරන්න. ඒතර මේ print වලින් කරන්නේ අපේ තියෙන web page එක printer එකෙන් print out එකක් විදිහට ගන්න පුළුවන්. ඒකට මේ web page එක මුද්‍රණය කරගන්න අපිට පුළුවන් print කියන option එකට යන්න. shortcut key එක තමයි control P කියන එක. control press කරගෙන keyboard එකේ P press කරන්න ඕනේ. එහෙම නැත්නම් මෙතන අපිට මේ tip 3 click කරලා යන්න පුළුවන් print කියන option එකට. හරි. ඒතර මම හිතනවා ඔයාලට දැන් මේ question මේ student මේ question අහපු question වලින් 9 10 11 කියන questions වලට උත්තර ලැබෙන්නේ නැති කියලා. මොනවා හරි doubt එකක් තියෙනවා නම් ඔයාලට viva test එකේ viva test එකෙන් උපරිම marks ගන්න ඔයාලගේ time මම දන්නවා හැමෝම ගොඩක් ආසයි වැඩිම marks ගන්න viva test එකෙන්. එතකොට ඔයාලට පුළුවන් මේ දේවල් මේ වීඩියෝ එක බලලා note එක ලියාගෙන අනිවාර්යයෙන්ම ඔයාලා note down කරගන්න. මොකද live class එකයි hybrid session එකයි ගත්තොත් ගොඩක්ම success session එක කියලා අපිට අපේ analysis වලින් ඒත් එක්කම students ලා feedbacks වලින් අපිට මේ වෙනකොට report ලා තියෙන hybrid session කියන එක. මොකද ඔයාලට ඕනින් වෙලාවක බලලා signal ප්‍රශ්න නැතුව power cut ප්‍රශ්න නැතුව ඔයාලගේ time එක ඔයාලා කැමති වෙලාවක් manage කරගෙන මේ videos බලලා ඔයාලට ඕන විදිහට note එක ලියා ගන්න පුළුවන්. ඒවත් jump එකක් තියෙනවා නම් ඔයාලට අපිව contact කරලා ඒව solve කරගෙන viva test එකට face කරලා ඔයාලගේ knowledge level එක test කරගන්න පුළුවන්. ඒ option එක තියෙන මේ අපේ hybrid sessions වල විතරයි. ඒකට එකෙන් උපරිම ප්‍රයෝජන අරගෙන ඔයාලට පුළුවන් වැඩි marks අරගෙන මේ දේවල් වල තියෙන doubts ඔක්කොම solve කරගෙන exams වලින් A+ result එකක් ගන්න පුළුවන්. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකේ මේ cookies කියන එකේ ඉස්සරහට තියෙන questions වලට answers හොයාගමු. එතකොට මේ වීඩියෝ එක අපි මෙතනින් නතර කරමු. එතකොට ඔයාලට හැමදාම කියනවා වගේ ඔයාලට පුළුවන් අපේ Rainbow English Master course එක follow කරලා ඔයාලගේ spoken grammar ඒත් එක්කම reading writing listening thinking focus කියන ඔයාලගේ skills හතම හදා ගන්න පුළුවන්. ඒකත් මතක් කරන ගමන් එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරමු. ඉක්මනටම ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනවා. Thank you very much.